අද 2025 අප්‍රේල් 11 වෙනිදා 2025 අප්‍රේල් 11 වෙනිදා ළමයි අපි ගාවට ඇවිල්ලා තියෙනවා කැම් එකක් මිරර්ලස් 4K Canon M50 එකක්. කැම් එකේ කන්ඩිෂන් බලන්න. Made in Japan Canon M50 එකක්. බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් වගේම තියෙනවා. අලුත්ම තත්ත්වයේ සීරීම්, හානි වීම්, පළුදු වීම් කිසිම දෙයක් නෑ. ජපෑන් කැම් එක. ළමයි අපි මේ කැම් එකට දෙන ලෙන්ස් එක 1.4 ඩෙප්ත් එකක් තියෙන 32 mm මිරර්ලස් ලෙන්ස් එකක් තියෙන්නේ. ඔටෝ මැනුවල් 32 mm ඇපචර් එක යන්නේ 1.4, 1.4 යන්නේ ඇපචර්. වෙඩින් එකක් කරන්න පාටි කවර් කරන්න හොඳම ආර්ට් ලෙන්ස් එකක් 1.4 ඇපචර් තියෙන මිරර්ලස් 32 mm එකක්. සාමාන්‍යයෙන් මාකට් එකේ මේ ලෙන්ස් එක ළමයි 1.20කට වගේ යනවා. මේ බොඩි එකයි ලෙන්ස් එකයි සම්පූර්ණම කිට් එක ළමයි අපි දෙනවා 1.99කට. සාමාන්‍යයෙන් අපි මේක බැලුවොත් මේකේ ටෝටල් ප්‍රයිස් එක මාකට් එකේ යනවා මේ ලෙන්ස් එකත් එක්ක 2.50 2.60 වගේ. අපි මේ සම්පූර්ණ කිට් එක දෙනවා 1.99කට. ලෙන්ස් එක තියෙන්නේ 32 mm 1.4 ඇපචර් තියෙන හොඳ ආර්ට් ලෙන්ස් එකක්. එතකොට කැම් එක mirrorless 4K made in Japan brand new condition M50 එකක්. සම්පූර්ණම කිට් එක 1.99යි. ළමයි අපි කලින් දුන්නා M50 එක 15.45 කිට් ලෙන්ස් එකත් එක්ක 1.40ට. අද අපි දෙන්නේ මේකේ 32 mm තියෙන්නේ 1.4 ඇපචර් තියෙනවා. හොඳ මිරර්ලස් ලෙන්ස් එකක්, ආර්ට් ලෙන්ස් එකක්. මේ ලෙන්ස් එක මාකට් එකේ යන්නේ 1.20 1.30 වගේ ප්‍රයිස් වලට. ඔයගොල්ලන්ට සර්ච් කරලා බලන්න පුළුවන්. 1.20 1.30 වගේ ප්‍රයිස් වලට තමයි ලෙන්ස් එක විතරක් යන්නේ. 1.4 ආර්ට් ලෙන්ස් එකක්, 1.4 ඇපචර් තියෙන ආර්ට් ලෙන්ස් එකක්. ඔයගොල්ලන්ට අපෙන් ගන්න පුළුවන් මේ ලෙන්ස් එකයි බොඩි එකයි ඔක්කොම සම්පූර්ණම කිට් එක 1.99කට. අද අප්‍රේල් 11 වෙනිදා 2025 හැකි ඉක්මනට කතා කරන්න අපි SS camera Homagama බිංදුවයි හතයි පහයි තුනයි අටයි පන්සීය පනස් පහයි බිංදුවයි හතරට 4K ගහන අපේ මල්ලිලාට ඔන්න චාන්ස් එකක් තියෙනවා. අද අප්‍රේල් 11 ඇවිල්ලා තියෙනවා made in Japan brand new condition ම 4K cam එකක් mirrorless M50 එකක්. සුපිරිම කැම් එක. කැම් එකේ ලෙන්ස් එක අපි දෙන්නේ 1.4 ඇපචර් තියෙන mirrorless 32 mm එකක් ආර්ට් ලෙන්ස් එක. මේ ලෙන්ස් එක මාකට් එකේ යනවා 1.20 30 වගේ ලෙන්ස් එක විතරක්. අපි සම්පූර්ණම කිට් එක දෙනවා 1.99කට. කැමති කෙනෙක් ඉන්නවනම් අපිට ඉක්මනට කතා කරන්න. අපි SS camera Homagama බිංදුවයි හතයි පහයි තුනයි අටයි පන්සීය පනස් පහයි බිංදුවයි හතර. හැකි ඉක්මනට කතා කරන්න. මුලින් කතා කරන කෙනාට අපි කැම් එක රිසර්ව් කරනවා Canon M50.